Welcome to Jayatissa Athaudahetti YouTube channel. Hello, I welcome you all to my YouTube channel. Today, in this lesson, I am going to teach you some phrasal verbs. Phrasal verbs are very important for our day-to-day conversations. මේ බහුවිධ පද කීපයක් තමයි අද පාඩමිනුත් මම ඔබට ඉදිරිපත් කරන්න යන්නේ. ඔබ දන්නවා බහුවිධ පද අපට දෛනික කතා බහේදී ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් අද දවසේදී මම ඔබට තවත් බහුවිධ පද පහක් ඉදිරිපත් කරනවා එදිනදා කතා බහේදී අපට නිතර අවශ්‍ය වෙන. ඉතින් මේ පාඩමත් අවසාන වෙනකන් හොඳින් අහගෙන හිටියොත් ඔබට එදිනදා කතා කරද්දී අවශ්‍ය වෙන බහුවිධ පද පහක් ඒවා යෙදෙන ආකාරයත් සමගම ඉගෙන ගන්න පුළුවන්. එහෙමනම් අපි හොඳින් බලමු කොහොමද මේ බහුවිධ පද වාක්‍යවල යොදාගන්නේ කියලා. ඒ වගේම ඔබ තාමත් මගේ channel එකට subscribe කරලා නැත්නම් මේ වගේ පාඩම් ගොඩක් ඉගෙන ගන්න පුළුවන්. අදම subscribe කරලා ඔබට මම අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු ගමන්ම ඒ පිළිබඳව notification එකක් ගෙන්න ගන්න bell icon එකත් click කරලම අපි පාඩම පටන් ගමු. හොඳයි. එහෙමනම් අපි දැන් අද phrasal verbs පහ ඉගෙන ගනිමු. බලන්න පළවෙනි එක. හොඳයි. පළවෙනිම phrasal verb එක තමයි අද අපි ඉගෙන ගන්න යන back away කියන එක. back away. back away කියලා කියන්නේ බයේ පස්සට යනවට. back away කියලා කියන්නේ බයෙන් පස්සට යනවට. මොකක් හරි දෙයකට බයේ පස්සට යනවට අපි කියනවා back away. back away. බලමු වාක්‍යයක යොදාගෙන. When he took a gun out, everyone backed away. When he took a gun out, everyone backed away. ඔහු තුවක්කුවක් එළියට ගත් විට හැමෝම පස්සට ඇදුණා. බයේ පස්සට ගියා. When he took a gun out, everyone backed away. ඔහු තුවක්කුවක් එළියට ගත් විට හැමෝම බයේ පස්සට ඇදුණා. ඔන්න පළවෙනි phrasal verb එක. phrasal verbs කියන්නේ සාමාන්‍ය ක්‍රියාවකට පසුව නිපාත පදයක් එකතු වෙලා හැදෙන විශේෂ ක්‍රියාපද වර්ගය. ඉතින් මේවා විශේෂයෙන් ඉගෙනගෙන තියෙන්න ඕන. නැතිනම් අපිට මේවා තේරුම් ගන්න අපහසු වෙන නිසා. හොඳයි. මේ බලන්න තවත් එකක්. ඊළඟ phrasal verb එක තමයි back out. back out. හරියට ශබ්ද කරන හැටිත් ඉගෙන ගන්න. back out කියලා කියන්නේ කලින් පොරොන්දු වෙලා පස්සේ මග අරිනවා. ඉතින් ඔහොම දේවල් අපේ ජීවිතේ වෙනවනේ. සමහර අය කලින් මං ඒක කරන්නම් කියලා පොරොන්දු වෙනවා. පස්සේ මොකක් හරි හේතුවක් නිසා මග අරිනවා. ඉතින් එහෙමනම් අද අපි කතා කරන්න යන්නේ ඒ වගේ තවත් phrasal verb එකක්. back out. පොරොන්දු වෙලා පස්සේ මග අරිනවා. මේ බලන්නකෝ. He agreed to help. He agreed to help. ඔහු පොරොන්දු වුණා උදව් කරන්න. But backed out when he found how difficult it was. He agreed කියන්නේ ඔහු එකඟ වුණා. He agreed to help. ඔහු එකඟ වුණා. He agreed to help. උදව් කරන්නට. He agreed to help. But ඒ වුණාට backed out. මග ඇරියා when he found how difficult it was. when කියන්නේ විට. he found how difficult it was. ඒක කොච්චර අමාරුද කියලා දැක්ක විට ඔහු පසු බැස්සා. ඔන්න නැවතත් බලන්න වාක්‍යය. he agreed to help but backed out when he found how difficult it was. he agreed to help. ඔහු පොරොන්දු වුණා උදව් කරන්න එකඟ වුණා. but backed out නමුත් පසු බැස්සා when he found how difficult it was. ඒක කොච්චර අමාරුද කියලා දැනගත්ත විට. he agreed to help but backed out when he found how difficult it was. ඔහු මුලදී පොරොන්දු වෙලා අමාරුයි කියලා වැඩේ දැනගත්තම පස්සේ පසු බැස්සා. මග ඇරියා. මේ බලන්න තවත් එකක්. back up කියන එක. back up කියලා ඔබ අහලා තියෙනවා. back up කියනවා උදව් වෙනවා, සහයෝගය දෙනවා.
back up කියන්නේ උදව් එහෙම නැත්නම් සහයෝගය දෙනවට. අපි බලමුකෝ ඒකත් වාක්‍යයක යොදාගෙන මේ බලන්න. Good people never back up bad habits. Good people never back up bad habits. Good people කියන්නේ හොඳ මිනිස්සු. Good people never back up bad habits. ඔය නරක පුරුදු වලට හොඳ මිනිස්සු කවදාවත් සහාය දක්වන්නේ නැහැ. Good people never back up bad habits. හොඳ මිනිස්සු යහපත් මිනිස්සු කිසි දවසක නරක පුරුදු වලට සහයෝගය දක්වන්නේ නැහැ. සහාය දෙන්නේ නැහැ. ඒක තමයි ඊළඟ phrasal verb එක. ඔන්න ඊළඟ එක බලන්න. crop up. crop up කියනවා හදිස්සියේ පැන නගිනවට. crop up හදිස්සියේ පැන නගිනවා. බලන්නකෝ වාක්‍යයක දාන හැටි. all sort of difficulties හැම විදිහෙම දුෂ්කරතා. all sort of difficulties cropped up and delayed us. all sort of difficulties cropped up and delayed us. හැම ආකාරයේම අමාරුකම් හිටි හැටියෙම පැන නැගී අපේ වැඩේ ප්‍රමාද කළා. අපේ වැඩ ප්‍රමාද කළා. එක එක විදිහේ හැම ආකාරයකම අපහසුතාවයන් පැන නැගී. පැන නගිලා යනවට කියනවා අපි crop up කියලා. all sort of difficulties cropped up and delayed us. all sort of difficulties cropped up and delayed us. හැම ආකාරයකම දුෂ්කරතා පැන නැගී අපිව ප්‍රමාද කළා. අපේ වැඩේ ප්‍රමාද කළා. හොඳයි. ඊළඟ එක බලන්න. ඊළඟ එක talk over. talk over කියන්නේ සාකච්ඡා කරනවා. talk over with your wife and give me your answer. ඔයා බිරිඳත් එක්කලා සාකච්ඡා කරලා එහෙම නැත්නම් කතා කරලා මට ඔයාගේ පිළිතුර දෙන්න. talk over your wife and give me your answer. ඔයා බිරිඳත් එක්කලා කතා කරලා මට ඔයාගේ පිළිතුර දෙන්නකෝ. ඔන්න එහෙමනම් අද දවසේ අපි ඉගෙන ගත්ත තවත් phrasal verbs පහක්. මේ phrasal verbs පහත් ඔබේ දැනුමට එකතු කරගෙන දෛනික කතා බහේදී භාවිත කරන්න උත්සාහ ගන්න. ඒ වගේම යම් කිසි කෙනෙක් මේ වගේ phrasal verb එකක් යොදාගෙන කතා කළොත් අදින් පස්සේ ඔබට හොඳින් ඒ ඉංග්‍රීසි තේරුම් ගන්න හැකියාව ලැබෙයි. ඉතින් ඒ නිසා මම මේ ආකාරයට phrasal verbs පාඩම් නිතර ඔබට ඉදිරිපත් කරනවා. ඉතින් ඔබ තාමත් මගේ channel එකට subscribe කළේ නැත්නම් අදම subscribe කරලා bell icon එකත් click කරොත් ඔබට මග හැරෙන්නේ නැතුව සෑම පාඩමක් ඉගෙන ගන්න පුළුවන් වෙනවා. මම දැන් මේ වෙනකොට 350කට ආසන්න ප්‍රමාණයක් පාඩම් අප්ලෝඩ් කරලා තියෙනවා. භාෂාව ඉගෙන ගන්න විවිධ ක්‍රම. මේ හැම ක්‍රමයකින්ම ඔබට ස්වාභාවික විදිහට ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් වෙනවා. ඉතින් එහෙමනම් ඔබෙන් සමුගන්නට මත්තෙන් ඔබෙන් තවත් ඉල්ලීමක් කරනවා. මේ පාඩම් පිළිබඳව ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පල්ලෙහා කමෙන්ට්ස් වල දාන්න. ඒක මේ පාඩම් වඩාත් හොඳට කරගෙන යන්න මට රුකුලක් වෙනවා. එහෙමනම් අදට ඔබෙන් සමුගන්නවා. ආයෙත් දවසක තවත් phrasal verbs පාඩමකින්ම ඔබ හමුවට එන බලාපොරොත්තු වෙන්න. Goodbye and good luck.